ගෑනු ළමයෙක් මට වොයිස් මැසේජ් එකක් එවලා තියෙනවා, හාමුදුරුවනේ පුළුවන් වෙලාවක මේක අහන්න කියලා. ඒක මම ඇහුවා. තාත්තා බනින එකක් තියෙන්නේ. මම ඇහුවා ඇත්තටම තාත්තද කියලා. මේ තමන්ගේ ලෙයින් මසින් ජාතක කරපු දරුවට ඔය පිට මිනිස්සු පාවලා දීලා බයින්නේ නැද්ද කෙල්ලොන්ට? තමන්ගේ දුවට වෙන මිනිස්සු පාවලා දීලා බයිනෝ. කවුද බනින්නේ? තාත්තා. මේ බොහොම සද්දට කියනවා තොපිට තියෙන්නේ මකුල් විෂය කියලා. මේ තමන්ගේ දුවට කොහොමද එහෙම කියන්නේ? එහෙම තමන්ගේ දුව කොහොමද එහෙම අපහරණයට ලක් කරන්නේ? මොකක්ද තියෙන තාත්තකම? ඊට පස්සේ ඉතින් අවුරුදු 17න් විතර පැනලා යන එක අහන්න දෙයක් නෙමෙයි. තිත්ත වෙලා තියෙන දරුවන්ට ගෙවල් දොරවල්..